You are warmly welcome to my channel English with Nuraj. අද ඔබ සම්බන්ධ වෙන්නේ අලුත් පාඩමක් සමගින්. මේ අලුත් පාඩමකින් ඔබට පුළුවන් සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් විදියට අලුත් රටාවක් තමයි මම අද ඔයාලට කියා දෙන්නේ. අපි කොහොමද will භාවිතා කරන්නේ? මේ will භාවිතය ගැන සමහරුන්ට තරම් අවබෝධයක් නැහැ. ඔබ will භාවිතා කරන හැටි හරියට දැනගත්තොත් ඔබට පුළුවන් එදිනෙදා ජීවිතය තුළ ඉංග්‍රීසි කතා බහ කිරීමේදී මේ will කියන පදේ යොදමින් ලස්සනට කතා කරන්න. මේ will භාවිතය හොඳට අධ්‍යයනය කරපු කෙනෙකුට පුළුවන් ඒ will යොදා ගනිමින් ලස්සනට ඉංග්‍රීසි භාෂාවට එකතු කර ගනිමින් ලස්සනට එදිනෙදා ජීවිතයේ තමන්ගේ තියෙන අදහස තව කෙනෙකුට මනවින් ප්‍රකාශ කරන්න. ඔබ මෙතනදී දැනගත යුතු කරුණ මේ will දාන්නේ will. will භාවිතා කරන්නේ කුමන කාලයක් ගැන කතා කරන්න අවශ්‍ය වූ විටද යන්නයි. ඔබගේ මනසට මේ will භාවිතා කරමින් තව අයෙකු කතා කිරීමේදී ඔබගේ මනසට එන්නේ මනසට හැඟෙන්නේ මේකේ හඬ කොයි වගේ හඬක්ද? ඒ කියන්නේ අතීත හඬක්ද, වර්තමාන හඬක්ද, දැන් වර්තමානයේ කෙරෙමින් පවතින හඬක්ද? එසේ නැත්නම් අතීතයේ කෙරෙමින් පැවතුන හඬක්ද යන්න. එසේ නැතිනම් මේක අනාගත හඬක්ද යන්න පිළිබඳව මූලික අවබෝධයක් ලබා ගැනීමයි. අන්නේ අවබෝධය අනිකා කතා කරන එක ග්‍රහණය කරගන්න පුළුවන් නම් මේක මොන කාලයකින් ගැන කතා කරන එකක්ද? මේවා යොදා ගන්නකොට කොමන අර්ථයක්ද මගේ මනසට වැටහෙන්නේ? අන්නේ අවබෝධය ලබා ගත්තොත් ඔබට පුළුවන් තව කෙනෙක් සමග සංනිවේදනය හරිම ලස්සනට කරන්න. මේ will භාවිතා කරනු ලබන්නේ අප පුද්ගලයෙකු සමග අදහස් ප්‍රකාශ කිරීමේදී අනාගතයේ යමක් ගැන කතා කරන්න. ඔබ මතක තබා ගත යුතුයි will භාවිතා කරනු ලබන්නේ යම්කිසි පුද්ගලයෙකු සමග කතා කරන විට will භාවිතා කරනු ලබන්නේ එමගින් හැඟෙන පණිවිඩය, එමගින් ලැබෙන මැසේජ් එක, එමගින් අපිට ලැබෙන අදහස, ඔබේ මනසට දෙන පණිවිඩය මෙය භාවිතා කරන විට එය අනාගතය සඳහා අනාගතයේ යමක් කරනවා කියන අදහසයි. අනාගතයේදී යම්කිසි දෙයක් සිදුවනවා කියන අදහස තමයි will භාවිතා කිරීමෙන් යොදන වැකිවලදී ඔබට අදහස් වෙන්නේ. ඔබට දැනෙන්නේ මනසට කවුරු හරි will භාවිතා කරලා කතා කරොත් එය දැන් සිදුවන දෙයක් නොවේ, මතුවට ඒ කතා කරන මොහොතෙන් පසුව අනාගතයේ සිදුවන දෙයක් බවයි. ඔබට මේ will භාවිතය පිළිබඳව මේ පාඩම අවසාන වන විට හොඳ මනා අවබෝධයක් ලැබෙයි. කොහොමද will භාවිතා කරන්නේ? මේ will වලින් පස්සේ අපි යොදන්න ඕන ක්‍රියාපදයේ කුමන අයුරකින්ද තැබිය යුතු වන්නේ? ඒ පිළිබඳ මනා අවබෝධයක් ලැබීමෙන් මෙම වීඩියෝ අවසානයේදී ඔබට පුළුවන් ඔබගේ අදහස් ඔබගේ යහළුවන් සමග ලස්සනට කතා කරන්න. ඔබගේ අදහස් යහළුවන් සමග ලස්සනට බෙදා ගන්න. ඒ අරමුණින් තමයි මම අද මේ වීඩියෝව ඔබට ඉදිරිපත් කරන්නේ. අපි භාවිතා කරනවා will අනාගතය ගැන ප්‍රකාශ කරන විට අනාගතයේ යමක් අපි කරන්නම් කියන අදහස තව අයෙකුගේ මනසට දැනෙන විදිහට කතා කරන විට ඉංග්‍රීසි භාෂාවේ ලබා ගන්නු ලබන්නේ will භාවිතයයි. ලස්සනට පුළුවන් මේ will භාවිතා කරලා කතා කරන්න. එදිනදා ජීවිතයේදී will භාවිතා කරලා ලස්සනට පොඩියට අපිට පුළුවන් කතාව ආරම්භ කරන්න. ඔබ මෙහිදී කළ යුතු වන්නේ will වලින් පසුව ක්‍රියාපදයේ පළමු අවස්ථාව දැමීමයි. will භාවිතා කිරීමෙන් පසුව ක්‍රියාපදයක මූලික ස්වරූපය දැමීමයි ඔබ සිදු කළ යුත්තේ. දැන් අපි උදාහරණ කිහිපයක් ගමු. මෙන්න will තියෙනවා. will වලින් පස්සේ ඔබ ගත යුතු වන්නේ ක්‍රියාපදයක verb එකක
මූලික ස්වරූපයයි. මම මෙහිදී ඔබට කියනවා ක්‍රියාපදයට කියනවා verb verb එකේ පළවෙනි ස්වරූපයයි. ඒ කියන්නේ ක්‍රියාපදයේ බේස් ෆෝම් එකයි. ක්‍රියාපදයක ing නැති ක්‍රියාපදයේ මූලික ස්වරූපයයි. ඔබ මගේ වීඩියෝවන් නරඹලා තියෙනවා නම් දැන් ඔබට දන්නවා ක්‍රියාපදයක මූලික ස්වරූප මොනවාද? ක්‍රියාපදයේ මූලික ස්වරූපයක් යනු ing නැති ක්‍රියාපදයේ ing නැති ක්‍රියාපදයයි. මෙහිදී ඔබ ගත යුත්තේ will වලින් පසුව ක්‍රියාපදයේ මූලික අවස්ථාවමයි. ක්‍රියාපදයක මූලික අවස්ථාවමයි. උදාහරණ විදිහට ගත්තොත් අපි ක්‍රියාපද කීපයක් ගත්තොත් eat, take, buy, see, meet, read, open. හොඳින් බැලුවොත් ඔබට පේනවා මෙන්න මේ අවස්ථාවයි ගත යුතු වන්නේ. මෙම ක්‍රියාපදවල ing නැහැ. ක්‍රියාපදයේ මූලික ස්වරූපය අපිට එහෙම පිටින්ම තියෙනවා. දැන් ඔබට පුළුවන් eat කියන්නේ කනවා, take කියන්නේ ගන්නවා, buy කියන්නේ මිලට ගන්නවා, see කියන්නේ හම්බ වෙනවා, එහෙම නැතිනම් දකිනවා, බලනවා කියන අදහස, meet කියන්නේ හමුවනවා, read කියන්නේ කියවනවා, open කියන්නේ විවෘත කරනවා. මෙන්න මේ වගේ ක්‍රියාපදවල මූලික ස්වරූපයයි ඔබ යෙදිය යුතු වන්නේ will වලින් පසුව. will වලින් පසුව ක්‍රියාපදයක මූලික ස්වරූපයයි ඔබ යෙදිය යුතු වන්නේ. හරි. එතකොට දැන් ඔබට පුළුවන් මෙතනදී කරන කෙනා කවුරු වුණත්, ඒ කියන්නේ ඔබ දන්නවා I කියන්නේ මම, we කියන්නේ අපි, you කියන්නේ ඔයා ඔයාලා, they කියලා කියන්නේ ඔවුන් එවුන්, he කියන්නේ ඔහු, she කියන්නේ ඇය, it කියන්නේ ඌ කියන අදහස. ඌ ඒක කියන අදහස. I, we, you, they, he, she, it. මේ කවුරු එක්ක වුණත් අපිට පුළුවන් ක්‍රියාපදයේ මෙතන will දමමින් ක්‍රියාපදයක මූලික ස්වරූපය තියන්න. ඒ කියන්නේ මම කන්නම් කිව්වොත් I will eat. I will eat කියන්නේ මම කන්නම්. එතකොට we will eat කියන්නේ අපි කන්නම්. You will eat කියලා කියන්නේ ඔයා කයි. They will eat කියන්නේ ඒගොල්ලෝ කයි කියන අදහස. He will eat කියලා කියන්නේ ඔහු කයි කියන අදහස. She will eat කියලා කියන්නේ ඇය කයි කියන අදහස. It will eat කියන්නේ ඌ කයි කියන අදහස. ඒ කියන්නේ මේ අනාගතය ගැන ඔබට පේනවා එම කතාවෙන් will දාලා කතා කරපුවාම අනාගතයේ යමක් වෙයි කියන අදහසයි ලබා දෙන්නේ. right. අපි ඊට පස්සේ අපි බලමු කොහොමද මේක කතා බහට අපි යොදාගන්නේ කියලා. ඔයාලට කියන්න ඕන මම ඔයාව බනින්නම්. මම ඔයාව බනින්නම් කියලා කිව්වොත් එහෙම ගන්නේ බනිනවා කියන ක්‍රියාපදය marry කරනවා. marry කියන්නේ බනිනවා, විවාහ කරගන්නවා. මම ඔයාව විවාහ කරගන්නම්. එතකොට අපිට ගන්න පුළුවන් I will marry you. I will marry you. මම ඔයාව බනිනවා. I will marry you. I will marry you. මම ඔයාව අදහවස හම්බෙනවා. නැතිනම් අද රාත්‍රියේදී මම ඔයාව හම්බෙන්නම් කිව්වොත් අපි I will අපිට ඔයාව මුණ ගැහෙන්නම් I will see you. I will see you tonight කියලා ගන්න පුළුවන්. I will see you tonight. මම ඔයා අද රාත්‍රියේදී හමුවන්නම්. I will meet කියලා ගන්න පුළුවන්. I will see කියලා ගන්න පුළුවන්. I will see you tonight. අද රැට ඔයාව මම මුණ ගැහෙන්නම්. කාට හරි කියන්න පුළුවන් අද අපි මුණ ගැහෙමු හවසට. එහෙනම් ඔයාට කියන්න පුළුවන් I will meet you tonight. එහෙම නැතිනම් ගන්න පුළුවන් I will see you tonight. අද ඔයාව මං හවසට රාත්‍රියට මුණ ගැසෙන්නම්. එතකොට ඔබට පේනවා will දාලා ක්‍රියාපදයේ මූලික ස්වරූපය තැබිය යුතුයි. ක්‍රියාපදයක මූලික ස්වරූපය තැබිය යුතුයි. I will see you tonight. මම ඔයාව අද රැට හමුවන්නම්.
අද රැට හමුවන්නම්. මම ඔයාට පණිවිඩයක් දෙන්නම්. මම ඔයාට පණිවිඩයක් දෙන්නම්. එතකොට ඔබට කියන්න පුළුවන් I will give you a message. I will give you a message. මම ඔයාට පණිවිඩයක් දෙන්නම්. I will give you a message. ඔබට සමහර වෙලාවට මෙය කෙටි කරලා ඔබට ඇසෙනවා මෙන්න මේ විදියට. I කියන එක will කියන එක මෙතන I'll කියලා අපිට ගන්න පුළුවන්. I will කියන එකට I'll කියලා අපිට ගන්න පුළුවන්. I will marry you. I'll marry you. I will see you tonight. I'll see you tonight. I will give you a message. I'll give you a message. එතකොට I will කියන එක මෙතන I will කියන එක අපිට පුළුවන් කතා කරනකොට යොදා ගන්න I'll කියලා. I'll කියලා යොදා ගන්න පුළුවන්. I will marry you. I'll marry you. I will see you tonight. I'll see you tonight. I will give you a message. I'll give you a message. දැන් ඔබට පුළුවන් මම ඔයාට ඒක දන්නන්නම්. දන්නවා කියන ක්‍රියාපදය මෙහිදී ඔබ භාවිතා කළ යුතුයි. දන්නවා කියලා කියන්නේ inform. inform කරන්න. මම ඔයාට inform කරන්න. එහෙනම් අපි දැන් දන්නවා I will inform you. I will inform you. මම ඔයාට දන්නන්නම් කියන අදහස ගන්නේ inform කියන්නේ දන්නනවා I will inform you. එසේ නැතිනම් කෙටි කරලා කිව්වොත් I'll inform you. I'll inform you. I'll inform you. එතකොට I සමග will දානවා වගේම අපිට අනිත් පද සමග will භාවිතා කළ හැකි. will භාවිතා කළ හැකි. I will marry you. I will see you tonight. I will give you a message. I will inform you. කවුරු හරි ඇවිල්ලා දොරට ගහනකොට ඔබට කියන්න පුළුවන් මම දොර අරින්නම්. විනාඩියක් ඉන්න wait a minute. wait a minute. විනාඩියක් ඉන්න wait a minute. wait a minute. මම දොර අරින්නම් I'll open the door. I'll open the door. I'll open the door. මම දොර අරින්නම් කියලා ගන්නේ I'll open the door. I'll open the door. I'll open the door. අපිට තව ගන්න පුළුවන් මම ඔයාට පස්සේ කතා කරන්නම්. දැන් මම කියන අදහසට I ගන්නවා අනාගතයේ කතා කරන්නම් කියලානේ කියන්නේ. එතකොට ඔයාලට මෙතන ගන්න පුළුවන් will එකටම කියනවා නම් කියන්න පුළුවන් I'll කියලා. I will call you later. මම ඔයාට පසුව කතා කරන්නම්. later කියන අදහසින් එනවා පසුව කියන අදහස. later කියන එකෙන් අදහස් වෙනවා පසුව කියන අදහස. I'll call you later. මම ඔයාට පසුව කතා කරන්නම්. I will call you later. I will call you later. මම ඔයාට පසුව කතා කරන්නම්. ඔබට කියන්න පුළුවන් ඒ වගේම මම හෙට shopping යන්නම්. shopping කරන්නම්. මම හෙට shopping යනවා. නැත්තම් මම හෙට shopping කරනවා කියන අදහසට ඔබට කියන්න පුළුවන් I will go shopping tomorrow. I will go shopping tomorrow. I'll go shopping tomorrow. එතකොට හෙට කියන අදහස tomorrow වලින් එනවා. I'll go shopping tomorrow. I'll go shopping tomorrow. නැතිනම් කියනවා I will go shopping tomorrow. I will go shopping tomorrow. will වලින් පසුව ඕනෑම ක්‍රියාපදයක් ගන්න. will වලින් පසුව ඕනෑම ක්‍රියාපදයක් ගන්න. මම ඔයාට සල්ලි ටිකක් ණයට දෙන්නම්. දැන් ණයට දෙනවා කියන ක්‍රියාපදය ගන්නවා I will lend you some money. මම ඔයාට සල්ලි ටිකක් දෙන්නම්. I will lend you some money. I will lend you some money. ඔබ මෙහිදී කල යුතු වන්නේ ක්‍රියාපද සොයා ගනිමින් ක්‍රියාපදවල අර්ථ පාඩම් කර ගැනීමයි. එතකොට will වලින් පසුව අනාගතයේ යමක් කරන්නම් කියන අදහසට ක්‍රියාපදයේ මූලික ස්වරූපයේ යොදමින් විවිධ ක්‍රියාපද යොදමින් විවිධ අදහස් ඔබට ප්‍රකාශ කරන්න පුළුවන්.
I will call you later. මම ඔයාට පසුව අමතන්නම්. I will go shopping tomorrow. මම හෙට shopping කරනවා. I will lend you some money. I will lend you some money. මම ලබන සතියේ පාටියක් දෙන්නම්. මම ලබන සතියේ පාටියක් දෙන්නම් කිව්වොත් ඔයාට කියන්න පුළුවන් I will throw a party. I will throw a party next week. I will throw a party next week. I will throw a party next week. ලබන සතියේ පාටියක් දෙනවා. I will throw a party next week. Throw. I will throw a party next week. නැතිනම් කියන්න පුළුවන් I'll throw a party next week. ඇය මාව තේරුම් ගනීවි. දැන් කියනවා ඇය මාව තේරුම් ගනීවි. දැන් එයාට මං ගැන ඒ තරම් අවබෝධයක් නැහැ. අපි කියනවා ඇය මාව තේරුම් ගනීවි. ඇයට ගන්නවා she. දැන් අනාගතේ තාම තේරුම් අරන් නැහැ. තේරුම් ගනීවි කියන අදහසයි දෙන්නේ. එහෙනම් තේරුම් ගන්නවා කියන ක්‍රියාපදය දානවා understand. She will understand me. She will understand me. ඇය මාව තේරුම් ගනීවි. She will understand me. ඇය මට කැමති වෙයි. ඇය මට කැමති වෙයි. She will like me. She will like me. ඇය මට කැමති වෙයි කියලා අපිට ගන්න වෙන්නේ she will like me. She will like me. දැන් ඔබ කරන්න ඕන will වලින් පස්සේ ඔබට කියන්න ඕන අදහස දෙන ක්‍රියාපදයේ මූලික ස්වරූපයේ තැබීමයි. මූලික ස්වරූපයේ තැබීමයි. අපිට කියන්න පුළුවන් දැන් තාත්තා තීරණයක් ගනි. තාත්තා කියන අදහස දෙනවා father. තාත්තා තීරණයක් ගනි. Father will take a decision. දැන් මෙතනදී ගන්නවා කියන අදහස take වලින් ගන්නවා. තීරණයක් කියන අදහස මම a decision කියලා ගත්තා. Father will take a decision. තාත්තා අලුත් කාර් එකක් ගනි. අනාගතේ තාම අරගෙන නැහැ. Father will buy a new car. තාත්තා අලුත් කාර් එකක් ගනි. Father will buy a new car. අම්මා මට තෑග්ගක් දෙයි කියන අදහස ඔබ ගත්තොත් අම්මා මට තෑග්ගක් දෙයි. එතකොට අම්මා කියන අදහස අපි mother කියලා ගන්නවා. mother will තෑග්ගක් දෙයි. mother will give මට දෙයි. mother will give me මොකක්ද දෙන්නේ තෑග්ගක්. අපි තෑග්ගට කියනවා a present. mother will give me a present. දැන් මෙහෙදී ඔබ මෙව රටාව ඔස්සේ ඔබ පුහුණු විය යුතු වන්නේ will දානවා. will වලින් පස්සේ ක්‍රියාපදයේ මූලික අවස්ථාව දමමින් ඔබට අවශ්‍ය අදහස ප්‍රකාශ කිරීමයි. ඔබ මෙහිදී හොඳින් පුහුණු විය යුතු වන්නේ will දානවා. will වලින් පස්සේ ක්‍රියාපදයක මූලික ස්වරූපය දමමින් ඔබගේ අදහස් අනෙකාට හැඟෙන පරිදි ප්‍රකාශ කිරීමයි. ඔබ මේ will භාවිතය පිළිබඳ හොඳින් අධ්‍යයනය කරන්න. will වලින් පසුව ඔබට අවශ්‍ය ක්‍රියාපදයක් දාන්න. තාත්තා මාව පාසලට හෙට එක්කන් යාවි. තාත්තා will take me. Father will take me to school tomorrow. ඊට පස්සේ ඔබට වේගෙන් කතා කරන්න පුළුවන්. ඒ වගේ විවිධ ක්‍රියාපද යොදමින් will වලින් පසුව ඔබ එදිනදා ජීවිතය තුළ භාවිතා කරන්න මේ වීඩියෝ නරඹමින්. මම හිතනවා මේ වීඩියෝ නැරඹීමෙන් ඔබට පුළුවන් වෙනවා ඔබගේ ඉංග්‍රීසි දැනුමේ තවත් වර්ධනයක් ලබා ගන්න. මේ වීඩියෝනොත් ඔබ සතුටු වෙන්න ඇති. මේ පැහැදිලි කිරීම ඔබට අවබෝධ වෙන්න ඇති කියලා සිතමින් මම මේ වීඩියෝවත් අවසන් කරනවා. ඔබ සම්බන්ධ වෙලා හිටියේ ඉංග්‍රීසි with Nuraj සමගින්. මම නුරාජ් සමන්ත කුලතිලක නාමල්ගමුව. අපි අලුත් වීඩියෝ එකකින් ලබන ගමනදී මේ වගේම හමු වෙමු. ඔබට සුබ දවසක්. Have a nice day.